සුබ දවසක් ඔයාලට. අද වීඩියෝ එකෙන් අපි බලමු රිබන් රෝස මලක් හදාගන්න විදිය. මේකට ඔයාලට අඟලක මහත රිබන් එකක් ඕන වෙන්නේ. මේ අඟලක මහත අඟල් 2.5 රිබන් කෑලි 14ක් විතර කපා ගන්න මේ විදියට. මෙතන කෑලි 14ක් 15ක් තියෙනවා. දැන් ඔයාලට කරන්න තියෙන්නේ මේක මුලින්ම මේ දෙපැත්ත පුච්ච ගන්න ඕනේ. මේ හැම එකෙම දෙපැත්ත පුච්චලා ඊට පස්සේ ඉදි කට්ටකට නූලක් දාලා අරගෙන මේක මේ විදිහට නමන්න. මේ කන පිට පැත්ත මේක හොඳ පිට මෙහෙම නමන්න ඕනේ. මේක නමලා මේ පැත්තට නමනවා. ඊපස්සේ මේක දිගටම මේ විදිහට අනිත් පැත්තත් මේ විදිහට නමලා මේ නූල් අදින විදිහට මේක මේ කන පිට පැත්තෙන් මේ විදිහට මහගෙන යන්න ඕනේ. කෑලි ටික ඔක්කොම මේ විදිහට මහන්න ඕනේ. මෙහෙම මේ විදිහට නමලා මේක දිගට මේ විදිහට අමුණන්න ඕනේ. එකින් එකට මේ විදිහට අමුණගෙන යන්න ඕනේ. ඊට පස්සේ මේක මෙහෙම රෝස මලේ විදියට මෙහෙම මේ විදියට මෙහෙම අමුණගෙන යන්න ඕනේ. මෙහෙම රෝස මලේ විදියට මේ විදියට මෙහෙම උතාගෙන අර පෙතියේ විදියට එන විදියට ඊට පස්සේ මැදකදී මේක පොඩ්ඩක් මහන්න ඕනේ. මේ විදිහට මැදකදී පොඩ්ඩක් මහන්න ඕනේ. අද පැත්ත තමයි මේ විදිහට තියන්නේ. කන පිට පැත්ත මෙහෙම. මෙහෙම අද පැත්තට මෙහෙම තියාගෙන මහගෙන යන්න ඕනේ. තනින් තනින් මේ විදිහට ඉදි කට්ටෙන් මහ ගන්න ඕනේ. ඊට පස්සේ හොඳට මේක ගැලවෙන්නේ නැති වෙන්න මහ ගන්න ඕනේ. පෙති ටික ගැලවෙන්න. ලස්සන රෝස මලක්.
රෝස් මල් හදනකොට ඔයාලට පාට දෙක කලවම් කරලා හදන්නත් පුළුවන් මේ වගේ. එතකොට තනි පාටින් හදන්නත් පුළුවන්. අනිත් එක කියන්න ඕනේ දැන් මේ රෝස් මල් හදනකොට මේ රිබන් එක ටිකක් ඝනකමයි. මේක ටිකක් අර උගන්සාරෙන්. එතකොට රෝස් මල වෙනස්. මම පාවිච්චි කරන්න කියන්නේ මෙන්න මේ වගේ ටිකක් හයිය රිබන් එක තමයි හොඳයි කියලා කියන්නේ. මේක මේ වගේ මේක මේවට කියන්නේ කොණ්ඩ කටු වගේ හදන්න පාවිච්චි කරන්න පුළුවන්. එතකොට ඇඳුම් ලස්සන කරන ඒවට ඒ වගේ ගොඩක් දේවල් වලට මේක පාවිච්චි කරන්න පුළුවන්. මේ හදලා තියෙන්නේ මේක මේ රත්තරන් පාට රිබන් එකකින්. මේක ඔගැන්සා රිබන් එකකින්. මේක නිකන් එච්චර හයිය නැති සැටින් රිබන් එකේ. මේක මේ කියන්නේ ඒතර හැඩේ ටිකක් වෙනස්. වීඩියෝ එක හොඳ නම් ලයික් එකක් දාන්න, අදහස් කමෙන්ට් කරන්න. මේ වගේ තවත් වීඩියෝ එකකින් අපි මුණ ගැහමු. ගිහින් යන සුබ දවසක් හැමෝටම.